बटेर राज्य विशेष पोहन हमुदा बटे रुसिया युक्रेन युद्ध अतुला पवतीन रुसियान हमुदा विसिन हेलिकर तिबेनवा डोनेट्स कलापे रुसियान हमुदा प्रधानी आंद्रे ब्राइस के संधान कली मे रुसिया बटे क्रियात्मक वन प्रोक्सी युद्ध बीलंगा देरट सोदानम वीमक लिसाई मे अतरी बहुत नेटो राज्य पेमिनी विशेषित पोहन हमुदा बटेन लिस हंदुनागिन पवतीन बवद पवसा तिबुना रुसियान हमुदा कंदवर सह इलाक पिलिबाद बटेर पार्श्वयान विसिन निश्चित मट्टमे तत्त लबादेमिन पवतीन बवटद चोदना नगा तिबुना वे संपूर्ण मट्टमेन रुसियाव अडपन किरीम संदह वडात सलसुम सहगतव सिदुकरनु लबन पियवराक बवटद चोदना नगा तिबेनवा युक्रेन तुल रटवाल पनहाकिन पेमिनी विदेशीय बटेयान दहस गणनाक रुसियावट एरहि प्रहारेट संबंध वी सिटिन अतर एम बटेयान रुसियावे प्रधान इलाके बवट पात्व पवतीन बवद दानवा तिबुना रुसियान बुद्ध्यांश मगिन लबादिन दत्त पदनाम कर गणिमिन विदेशीय हमुदा रेंदी सिटिन कंदवुरु वनसा दमन बवाई रुसियानु आरक्षक अमात्यांश प्रकाश कले अमेरिकानु हमुदावे सेवे निवत्वो मेरिन बलका प्रधानियकुद युक्रेन हमुदा समग कटयुतु करमिन पवतीन बवाई रुसियाव अनावरण कले रुसियावे जातिक आरक्षाव तहवुरु किरीम संदहा मेम सियलुम सतुरान वनसा दमन बवद दैनुम दी तिबुना चीन प्रहारक याना ताइवाने आसन्न कलापे तुले रात्रि काले युद्ध अभ्यास अरंभा तिबेनवा ताइवान राजे नवतम वार्तावक तुलिन प्रकाश कले चीन हमुदावे जे विस प्रहारक याना रात्रि काले तुले ताइवान गुआन अवकाशे वेत लंगावु बवाय बेदक्वा चीने ताइवाने आसन्न क्रियाकारकम दिवा कालेट पमनाक सीमा कर तिबु अतर मेय चीने तर्जनीय विसिहतर पैदक्वा वर्धने वीमक बव ताइवाने पवसनवा ए अनुव रात्रि काले तुल चीन गुआन क्रियाकारकम पिलिबंद विशेष मट्टमे निरीक्षणयान आरंभ कर पवतीन बवाय ताइवान आरक्षक अमात्यांश संदहन कले मेम तत्वय ताइवाने जातिक आरक्षाव वेत नवतम मट्टमे बलपैमक मतुकरण तत्वयाक लेसाय नाम कर तिबुने वर्धने वेमिन पवतीन चीने अवदानम तुल ताइवाने आरक्षाव संदहा सियलुम पियवर अनुगमनय करन बव ताइवान जनपतिनी साई इन वेन संदहन कला ताइवाने युद्ध किरीम संधा तेमेताक नुदैक वुद मतुवन तत्वयान ननुव आरक्षक पियवर अनुगमने करने बवद दैनुं दी तिबिनवा देवन लोक युद्धे सिय राज्य आक्रमण किरीम संबंधी वंदिगेवन लिस पोलंते सिदुकल इल्लीम जर्मनिया विसिन प्रतिक्षेप कर तिबेनवा देवन लोक युद्धे जर्मनी आक्रमण मत पोलंते संपूर्ण मट्टमेन विनाशवु अतर पोलंत जातिकयान मिलियन हयाक घातनेट लक्व तिबुना वे संधा डॉलर ट्रिलियन एकाय दशम हतरक वंदिया गेवन लिस पोलंते जातिकवादी राज्य जर्मनिया वित दानबा तिबु एम वगकीमेन जर्मनीय इवत्वे पवतीन बवाय प्रतिचार वशेन दानवा तिबुने एक दहस नमस्य पनस्तुने दी सोवियत देश समग एतिकरगात गिविसुमाक मत डेगनहिर जर्मनीय वंदी केवीमेन वलक्वा पवतीन बवाय जर्मानु राज्य पवसान्ने देवन लोक युद्धे दी जर्मनीय सिदुकल आक्रमणीय मत परंपरा गणनावकट बलपान दैडी अलाभ्याक पोलंते वित सिदुव पवतीन बव दैनुम दी तिबुना बेसंधा वंदी गेवीम प्रतिक्षेप किरीम पोलंते वित सिदुकरन लद अपहास्याक बवाय पोलंत रज पेवसुए जर्मनी पोलंते मित्र पार्श्वयाक लिस कटयुतु नोकरन अतर यटत राज्याक लिस एय पवत्वा गैनीमट तैत्करन बवटद चोदना नगा तिबुना जात्यंतर अधिकरणय तुल जर्मनीयट एरहिव नडु पवरमिन मेम वंदिय लबा गैनीमट कटयुतु करन बवाय पोलंत पवसन्ने स्वर्गस्थ वो दहासेवन बेनेडिक हिटपु शुद्धोत्तम पापतुमांगे देह पिलिबंद अवसान कटयुतु अद सिदु करनु लेबुआ वातिकानुए शांत पेतर बेसिलिकावे तैनपात करतिबु देह शांत पेतर चतुराष्ट्रे वेत रेगिन एमेन पसुआई अवमंगल्ये देव मेहय सिदु करनु लेबुए शुद्धोत्तम फ्रांसिस पाप वहांसे विसिन अवमंगल्ये देव मेहय मेहयवनु लेबुआ बेसंधा ज्येष्ठ मट्टमे कार्डिनल वरुण्द सहभागी वु बवाई जात्यंतर
අන්තර් මාධ්‍ය වාර්තා කළේ මේ සඳහා 60,000ක පිරිසක්ද සම්බන්ධ වී සිටි බව හෙළි කර තිබුණා ජීවමාන මට්ටමේ පාප්වරයෙකු විසින් සිය පූර්වගාමියාගේ දේහ පිළිබඳ අවසන් දේව මෙහෙය පැවැත්වීම අතිශය මට්ටමේ දුර්ලභ තත්වයක් ලෙසයි නම් කර තිබුණේ වසර 600කට පසුව පාප් වහන්සේ දොරෙන් ඉල්ලා අස්වන ලද පළමු පාප්වරයා බවටද 16 වන බෙනඩික් ශුද්ධෝත්තම පියතුමන් පත්ව තිබුණා අවසන් දේව මෙහෙයෙන් පසු උන්වහන්සේගේ දේහ ශාන්ත පීතර බැසිලිකාවට පත්ලේ පවතින ගුහා පරිශ්‍රය තුල දෙවන ජුවාන් පාවුලු පාප් වහන්සේගේ දේහ ආසන්නෙන් තැන්පත් කර තිබුණා එම පරිශ්‍රයේ පාප් වහන්සේලා 99කට වැඩි දේහයන් තැන්පත් කර පවතින බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා සඳහන් කළේ බ්‍රිතාන්‍ය රාජකීය පවුල සම්බන්ධයෙන් ආන්දෝලනාත්මක ප්‍රකාශ සිදු කරනු ලබන හැරි කුමරුන් විසින් ඊට සම්බන්ධ තවත් ප්‍රකාශයක් සිදු කර තිබෙනවා. ඒ අනුව බ්‍රිතාන්‍ය ඔටුන්න හිමි සිය සොයුරු විලියම් කුමරු විසින් තමන්ට පහර දී තුවාල සිදු කළ බවයි පවසා තිබුණේ. සිය බිරිඳ වන මේගන් මාකල් සම්බන්ධයෙන් මතුවූ ආරවුලක් තුල මෙම පහර දීම සිදු කරනු ලැබූ බවද පවසා තිබෙනවා. බ්‍රිතාන්‍ය ගාඩියන් වෙබ් අඩවියේ වාර්තාවක් තුලින් සඳහන් කළේ දෙවන එලිසබෙත් රජිනගේ මරණයට කලකට පෙර මෙම පහර දීම සිදු වූ බව පවසා ඇති බවයි. සිය පියාවන තුන්වන චාල්ස් රජු සහ සොහොයුරු විලියම් කුමරු රජපෞලේ තනතුරු තුල සිරවේ සිටින බවටද චෝදනා නගා තිබුණා. සසෙක්සේ හිටපු ආදිපාදවරයා වූ හැරි කුමරුන් සිය රාජකීය තනතුරු වලින් ඉල්ලා අස්වීමෙන් පසු මෙම අනාවරණයන් සිදු කිරීම අරඹා තිබෙනවා. මේ සම්බන්ධයෙන් බ්‍රිතාන්‍ය ජනතාව අතර දැඩි මට්ටමේ අප්‍රසාදයක් වර්ධනය වෙමින් පවතින බවයි ගාඩියන් වාර්තාව සඳහන් කළේ. උතුරු කොරියාව යළිත් සිය ගුවන් අවකාශය උල්ලංඝනය කළහොත් 2018 දේශසීමා ගිවිසුමෙන් ඉවත්වන බව දකුණු කොරියාව දැනුම් දී තිබෙනවා. දකුණු කොරියාවේ ජනපතිවරයා සඳහන් කළේ දෙවන තත්වයකදී දේශසීමාව ආසන්න නව කඳවුරු පිහිටු වීමට කටයුතු කරන බවයි. 2018 දී දෙරට ඇතිකරගත් ගිවිසුමක් තුල දේශසීමා ආසන්න කඳවුරු වසා දැමුණු අතර දේශසීමාවේ බිම්බෝම්බ ඉවත් කිරීමද අරඹා තිබුණා. උතුරු කොරියාව සිදු කරන නවතම ක්‍රියාමාර්ග අවදානම් බැවින් ගිවිසුම අතහැර දැමීමට දකුණු කොරියාව පොළඹවමින් පවතින බවයි දකුණු කොරියානු ජනපති සඳහන් කළේ. මෙවන් තත්වයකදී දෙපාර්ශ්වය අතර ගැටුම් හට ගැනීමට ඉහළ මට්ටමේ සම්භාවිතාවයක් මතුවිය හැකි බවද පවසා තිබෙනවා. උතුරු කොරියාවේ ඩ්‍රෝන දකුණු කොරියාවට පිවිසීම සමග දෙරට අතර අර්බුදකාරී තත්වය උත්සන්න වූ අතර මේ සමග දකුණු කොරියාව විසින්ද සිය ආරක්ෂාව තර කරමින් පවතිනවා. සෞදි අරාබියේ කාන්තාරය තුළ ඔටුවන් සඳහා සොකොබොබෝගේ සංචාරක හෝටලයක් නිපදවා තිබෙනවා. ටට්මෑන් හොටෙල් ලෙස නම් කරන මෙම ස්ථානය තුළ හිමිකරුවන් විදෙස්ගත වන ඔටුවන් සහ අනෙක් ඔටුවන් තාවකාලික මට්ටමින් රැඳවීමට අවස්ථාව ලබා දෙන බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කළේ. මෙහිදී ඔටුවන් වෙනුවෙන් කුටි 120ක් ඉදිකර ඇති අතර ඒවා තනි සහ ද්විත්ව මට්ටමේ කුටි ලෙස නම් කර තිබෙනවා. මෙම හෝටලය තුළ දිනක් කොටුවකු රැඳවීම සඳහා ඩොලර් 100ක ගාස්තුවක් අය කරනු ලබන බවයි එම ආයතනය පවසන්නේ. මෙහිදී ඔටුවන්ට ප්‍රණීත ආහාර ලබා දෙන අතර ඖෂධ සහ ජල පහසුකම්ද සපයන බව නිවේදනය කර තිබුණා. මෙම ඔටුවන්ගේ හෝටල් පරිශ්‍රය තුළ සේවකයන් 50 දෙනෙකු කටයුතු කරමින් පවතින බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා සඳහන් කළේ. මෙය සංචාරක ආකර්ෂණීය ස්ථානයක් බවටද පත්වෙමින් පවතින බව හෙළි කර තිබෙනවා. ඇමරිකාව සමග යළි සාමාන්‍ය සමතතා ඇරඹීමට සෝදානම් බව වෙනිසුවලාව දැනුම් දී තිබෙනවා. වෙනිසුවලානු ජනපති නිකොලස් මදුරෝ සඳහන් කළේ දෙරට අතර බිඳ වැටුණු සමතතා යළි ගොඩනැගීම සඳහා නියමිත කාලය එළඹ පවතින බවයි. රුසියාව සහ චීනය සමග සමීපව කටයුතු කරන වෙනිසුවලාව 2019 වසරේ සිට ඇමරිකාව සමග සමතතා අතහැර දමා තිබුණා.
වෙනිසුලාවේ විපක්ෂ නායකයෙකු අන්තර්වාර පාලකයා ලෙස පිළිගැනීම තුල මෙම ගැටලුකාරී තත්ත්වයන් වර්ධනය වී තිබුණා. මේ සමග වෙනිසුලාවේ ඉන්ධන වෙත සම්බාධක පැනවුණු අතර ඒ රට ආර්ථිකය බරපතල මට්ටමේ අවදානමක් කරා ගමන් කර තිබෙනවා. මෙම ගැටලු සාකච්ඡා මාර්ගයෙන් විසඳා ගනිමින් දෙරට අතර සමදතා තර කිරීමට අමරිකාවට ඇරයුම් කරන බවයි වෙනිසුලානු ජනපති නිකොලස් මදුරෝ සඳහන් කළේ. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.